ඉතින් ලංකාවේ අපිට ඉතාම හොඳ නිවුස් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔස්ට්‍රේලියාවට එන්න බලාගෙන ඉන්න නංගිලා මල්ලිලා කවුරු හරි ඉන්නවා නම් ලංකාව දැන් රිස්ක් ඇසෙස්මන්ට් ලෙවල් එකේ නම්බර් 1 කියන කැටගරි එකට ඇවිල්ලා තියෙනවා. අපි කලින් හිටිය ලෙවල් 2, දැන් අපි නම්බර් 1 කියන කැටගරි එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් බැචලර්ස් කරලා මාස්ටර්ස් වලට එන්න බලාගෙන කවුරු හරි ඉන්නවා නම් මේක තමයි හොඳම අවස්ථාව. එහෙම නැත්නම් ඔයාගේ A levels complete කරලා බැචලර් එකට එන්න බලාපොරොත්තු වෙන කවුරු හරි ඉන්නවා නම් මේක තමයි හොඳම අවස්ථාව. එහෙම නැත්නම් කාටම හරි අයිඩියා එකක් තියෙනවා නම් වොකේෂනල් ක්වොලිෆිකේෂන් එකකට. එහෙම නැත්නම් සර්ටිෆිකේට් 3 ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එකක් කරන්න වගේ ප්ලෑන් එකක් තියෙනවා නම් මේක තමයි හොඳම අවස්ථාව. ඉතින් ලංකාවේ ඔයාලා වෙනුවෙන්ම ස්ටුඩන්ට් වීසා එක අපි ෆ්‍රී කරනවා මේ නියරස්ට් ඉන්ටේක්ස් වලට. ඉතින් මේක සම්බන්ධයෙන් වැඩිදුර කතා කරන්න ඔයාලට අපිත් එක්ක අපිට කෝල් එකක් දෙන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ නම්බර් එක තියෙනවා. ඉතින් අදම කතා කරන්න. අපි Pathway Education and Visa Services, Melbourne CBD. Have a lovely day.